යාළුවනේ ඔන්න මගේ බණ්ඩක්කවල ඵලදාව දැන් මේ හැදිලා තියෙන්නේ. ඒක මං දැන් අද කෑමට කපන්න කියලා හදන්නේ. සමහර ඒවා ටිකක් පැහිලා වැඩි වෙලා මට ගෙදර ගිහින් එන්න පරක්කු වුණානේ අවුරුද්දට. ඒ නිසා ඵලදාව හැදිලා ටිකක් පැහිලා තියෙන්නේ. කෑමට කඩා ගන්න කියලා හදන්නේ දැන් මේ. බලමු. අපේ ගෙදර ඉන්නේ මමයි පුතයි විතරනේ. ඒ නිසා ඉතින් ඇති වෙයි අපි දෙන්නට. ඔය මගේ පුංචි ඵලදාව. ඉතින් ඔයාලත් මේ වගේ ඔයාලගේ ගෙදර කෑමට ටික ටික හදාගන්න යාළුවනේ. වට්ටක්කත් හැදීගෙන වගේ එනවා. සමහර ඒවා නම් සවුත්තු වෙලාද කියලත් හිතෙනවා. ලොකු ගෙඩිත් තියෙනවා. පරිස්සම් වෙයිද මන්ද සත්තුත් එක්ක නේද? ඒවට වෙනම මොනවා හරි දාන්න වෙයිද කියලා නේද? ගෙඩි හැදෙයි වගේ නේද ඒවා? පොඩි පොඩි ගෙඩි තියෙනවා හැමතැනම. බලමුකෝ නේද? බණ්ඩක්ක ටික අදට කපමු. මෑකරලුත් හැදිලා තියෙනවා පේනවා. බලමුකෝ යාළුවනේ..